අපි හැමෝටම බලාපොරොත්තු තියෙනවා. ඒ බලාපොරොත්තු පුංචි වුණත් ලොකු වුණත් ඒව තමයි අපිව ජීවත් කරවන්නේ. ඒත් සමහර වෙලාවට අපිට අභියෝගාත්මක කාලවලට මුහුණ දෙන්න වෙනවා. ඒ වෙලාවට අපි අපිට පුළුවන් විදිහට එකිනෙකාට උදව් කරගත්තා. අපේ අත හිත දුන්නා. අපි නොහිතන විදිහට අපි ඒ කරපු පුංචි උදව් උපකාරවලින් ඒ අයගේ ජීවිතවලට අලුත් බලාපොරොත්තු එකතු වෙන්න ඇති. ඒ අයගේ ජීවිතවලට අලුත් වෙනසකට ඒ උපකාර හේතුවක් බවට පත්වෙන්න ඇති. ඒ විදිහේ ලොකු වෙනසක් බලාපොරොත්තුවෙන් තියෙන පළවෙනි පියවර අපේ පුංචි උපකාරය වෙන්න පුළුවන්. ඒ පුංචි පුංචි උදව් එකට එකතු වෙලා දම්වැලක් වගේ දවසින් දවස ශක්තිමත් වේවි. පුළුවන් හැම කෙනෙක්ම පුළුවන් විදිහකින් ඒ දම්වැල්ට තවත් හයියක් වෙන්න එකතු වේවි. දවසක අපේ මතු පරපුරත් ඒ දම්වැලට එකතු වෙයි. ඔවුන් මනුසත් භවයේ පණිවිඩය අරගෙන යමින් ඒ දම්වැල තව තවත් ශක්තිමත් කරાવි. මනුසත් භවෙන් පිරුණු වටිනා මිනිසුන් විදිහට ලෝකයක් ඉස්සරහ දවසක ඔවුන් අපේ රට දිනවයි. ඉතින් අපි එකතු වෙමු. එකතු වෙලා ලොකු වෙනසක් වෙනුවෙන් තියෙන පළවෙනි පියවර තියමු. අපි පුංචි තැනින් පටන් ගමු. අපේම අය වෙනුවෙන් අපි හයියක් වෙමු. අපේ පුංචි උදව් උපකාර එකතු වෙලා අනාගතයේ දවසක අපේ සමාජයට රටට වගේම ලෝකයට දැනෙන විදිහේ ලොකු වෙනසක් කරන්න අපිට පුළුවන්. ඒ වෙනස වෙනුවෙන් අපි පළවෙනි අඩිය තියමු.